ඇත්තම මේ රටේ ඔබ අපි මුහුණ දෙන තියෙන බොහෝ ප්‍රශ්න වලට හේතුව නිසි කළමනාකාරීත්වයක්, නිසි දේශපාලන සංස්කෘතියක් නොමැතිවීම බව අපිට දහසක් නොවේ. නමුත් මේ වෙලාවේ අපි උත්සාහ කරන්නේ ඔබ බලාපොරොත්තු වෙන පරිදි අපේ හරිනි සහෝදරයන් අගමැති සහෝදරියන්ගෙන් අධ්‍යාපන ඇමති ඔබ ඉස්සරහින්නකොට ආණ්ඩු ප්‍රශ්න ගොඩක් ඇති. නමුත් මම දන්නේ නැහැ අද දවසම නෝල් දිස්ත්‍රික්කයේ පුරා විදෙමින් විවිධ රැස්වීම්වලට සහභාගී වෙමින් අපි බොහෝ කාලබහුල දවසක් ගත කරලා තියෙනවා. ඉතින් එහෙම තියෙද්දි ශිෂ්ට සම්පන්න පුරවැසියෙක් දියුණු මානව සම්පතක් ගොඩනැගීම උදෙසා ඇගේ අභිලාෂයෙන් අය අපේ තිස්සා මේ වගේ උද්‍යෝගිමත්ව කතා කරමින් නැගී සිටිනවා. ඉතින් මේ අවස්ථාව ඔබට ඇති අපේ සහෝදරයන්ගෙන් ගැටලු විමසන්න ඔබ සතු තියෙන අපි දන්නා පහුගිය ජනවදිත්වයේ කාලය පුරාම විවිධ ප්‍රචාර ඇති වුණා, විවිධ අදහස් බොහොමත් වුණා. ඒ දේවල් ගැන ඔබට ගැටලු ඇති. අපි මම ඇතුළු ඔබ සියලු දෙනාම වෘත්තීය ක්‍රියාමාර්ගවල නියුතු වුණා. ඉතින් ඒ සම්බන්ධ ගැටලු ඔබට ඇති. ඉතින් ඒ ගැටලු ඉස්පත් කරන්න මේ ඔබේ අවස්ථාව. මම වෛද්‍යවරයෙක් පීඩියාට්‍රිෂියන් කෙනෙක් විශ්වවිද්‍යාලයේ හිටපු කාර්යවලදී විනාඩි දෙකක් ගන්නවා. ඔබතුමිය සඳහන් කරපු අධ්‍යාපනයේ උදෙක් පුද්ගලික දෙයකට වඩා මුළු මහත් ජන සමාජයක් එකතු කරගෙන ලබාගත යුතුයි කියන කාරණාවත් එක්කම සම්බන්ධ වෙනවා සෞඛ්‍යයත් තනි පුද්ගලයන් වශයෙන් ලබා ගන්න දෙයකට වඩා මුළු මහත් සමාජයක් ලබාගත යුතු දෙයක් කියන කාරණේ. අපි වෙල්නස් සුවපත්භාවය කියලා අපි ඒක හඳුන්වනවා. ඔය අදහස ඇතුව මම කොලෙජ් ඔෆ් පීඩියාට්‍රිෂියන් මේකේ අපි කමිටුවක් තියෙන අධ්‍යාපනය පිළිබඳ කමිටුව. ඒ කමිටුවෙන් අපි උත්සාහ කරනවා ජාතික මට්ටමේ යම් සිද්ධියක ජාතික මට්ටමින් පාසල් අතර ජාතික මට්ටමින් ජාතික මට්ටමේ පාසල් අතර යම් සිද්ධියක අවයානස් එකක් ඇති කරන්නට එක පැත්තකින් මේ ශිෂ්‍ය සම්පන්න පුරවැසියෙක් දියුණු මානව සම්පතක් වශයෙන් අවශ්‍ය කරන කුසලතා විශේෂ සේවාසේ කුසලතා අන්තර්පුද්ගල සම්බන්ධතා පිළිබඳ කුසලතා පුද්ගල අභ්‍යන්තර කුසලතා සහ ආධ්‍යාත්මික වශයෙන් ඇති වෙන කුසලතා පිළිබඳව ළමයි අතර අවබෝධයක් ඇති කරන අවයනසයක් ඇති කරන ගමන්ම මේ වෙල්නස් කියන concept එක ගැන හඳුන්වා දීලා ඒත් එක්කම අපි ඒකට බද්ධ කරන්න උත්සාහ කරනවා ටීචර්ස්ලාගේ ඇක්ෂන් රිසර්ච් ප්‍රෝග්‍රෑම් එක. මම කියන්නේ අපේ කොලෙජ් ඔෆ් පීඩියාට්‍රිෂියන් වල වශයෙන් මේ අදහස පිළිබඳව මේ ශිෂ්ට සම්පන්න පුරවැසියන් දියුණු සමාන සමාජය පිළිබඳව උද්‍යෝගයක් උනන්දුවක් තියෙනවා. ඒත් එක්කම අපි එතනම සාකච්ඡා කරනවා අපි කොහොමද මේ දෙමෝපියකරණය දැන් ළමයි රැක බලා ගැනීමේ ක්‍රමවේදයන් වලින් පටන් ගන්න පොඩි කාලේ ළමයිට කුතුහලයේ සංවර්ධනය කරන්නේ කොහොමද ළමයි සම්පන්න විදිහට හදා වඩා ගන්න කොහොමද කියන එක ළමයිට ආදරේ කරුණාව දෙන්නේ කොහොමද කියන කුඩා කාලේ ළමයි. එතකොට parenting ගැන අපි College of Pediatricians මේ අවස්ථාවේදී develop කරගෙන යනවා වෙබ්සයිට් එකක්. ඒ වෙබ්සයිට් එකෙන් parents-ට parenting ගැන දැනගන්න. දියුණු සමාජවල තියෙනවා, ඕස්ට්‍රේලියාවේ තියෙනවා, නිව්සීලන්ත වල තියෙනවා, ඉංගලන්තයේ තියෙනවා. මේ විදිහ එකක් අපි හදන්න උත්සාහ කරනවා. මම මේ කතන්දරේ කියන්නේ එතකොට parenting පෙර පාසල් අධ්‍යාපනය සහ විශ්වවිද්‍යාල අධ්‍යාපනය හැම තැනකම අපේ මේ අධ්‍යාපනයේ විෂය අනුබද්ධ අධ්‍යාපනයෙන් ඔබට කියපු සීක්වන්සි වශයෙන් සත්‍යයක කරගත යුතු මම හිතන්නේ මහාචාර්ය අමරකීර්තිගේ ලියලා තියෙන පොත්වල අපි සඳහන් කරන දේවල් කියනවා. එතනදී අර විදිහේ ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙන professional bodies මට දැන් 7-8 10ක් ඉස්සෙල්ලා මේ ගැන අපි කතා කරනවා. ඒවට ඒ වගේ කෙරෙන්නේ උනන්දුවෙන් ඉදිරිපත් කරන වැඩසටහන් දේවල් ඒවා වෙනම සිස්ටම් එකකට ඉන්ටිග්‍රේට් වෙන්නේ. එතකොට ඒත් එක්කම ඒහා සමානව තව පොඩි වැඩක් තවත් වෙනත් වැඩක් අධ්‍යාපන අමාත්‍යාංශයෙන් කරනවා. නැත්නම් සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් කරනවා. එතකොට ඉස්සෙල්ලා හංසක් කරපු කතාවේදී කිව්වා වගේ මම යෝජනා කරන්නේ මේ අපි ප්‍රොෆෙෂනල් බොඩීස් සෞඛ්‍ය අමාත්‍යාංශය අධ්‍යාපන අමාත්‍යාංශය අනිකුත් අමාත්‍යාංශ වලින් කෙරෙන
එක හා සමාන දේවල් ඉන්ටිග්‍රේටඩ් වෙච්චි එකට එකතු වෙලා කරන වැඩසටහන් වශයෙන් කරා නම් අපිට වඩා ඵලදායී දෙයක් කරගන්න පුළුවන්. දැන් අපි එක උදාහරණයක් වශයෙන් College of Pediatricians වරක් සජෙස්ට් කරා මේ අපි parents day එකක් තියන්න ඕනේ වාරයේ මුල ගුරු දෙමව්පියන්ට දැනගන්න මොනවාද මේ අධ්‍යාපනයේ මේ වාරය ඇතුළත කෙරෙන්නේ දෙමව්පියෝ කොහොමද මේ අධ්‍යාපනය සම්බන්ධ කරගන්නේ. ඉතින් ඒ වගේ යෝජනාව මම කියන්න හදන්නේ ඒවා එකට එකතු වෙලා සාකච්ඡා කරන ක්‍රමයක් තුලින් වඩා ඵලදායී වැඩක් කරගන්නට පුළුවන්. ඒවා නිකන් වොලන්ටියර් ස්විච්චාවෙන් ඉදිරිපත් වෙන අදහස්. නමුත් ලංකාවේ ඉන්න පීඩියාට්‍රිෂන්ස් ඔක්කොම එකතු වෙලා කරන කතන්දරයක්. ඒක නිසා ඉදිරියට ප්‍රයෝජනවත් වෙයි කියලා. Thank you. Madam Prime Minister, welcome to Peradeniya. Professor Amarasuriya said that we did not have to address you as Madam Prime Minister, but I think it's high time that we got used to it because this is a wonderful opportunity. A person of your caliber ascending to this position, I think, needs to be celebrated. So let me address you as Madam Prime Minister, and thank you very much for sharing your thoughts on education. Let me speak in English because I understand that there are non-Sinhala speakers also. That's the only reason why I'm speaking in English. Just to add to what you said about the crisis of education in the country, I think you are spot on about what we are missing, the kinds of discussions that we are missing at the Senate, the kinds of discussions that we are missing at the faculty boards, the kinds of discussions that we are missing even at the department level. Part of the reason is we are being dragged into, we are being drawn into, absorbed into a very technocratic sort of culture. And I think we've had this conversation before at different points. We are being converted by force into bureaucrats. We are being converted by force into technocrats. Even at a Senate, even at the faculty board, sometimes raising questions, raising critical questions is seen as a problem. You're seen as a troublemaker if you raise those questions. You're seen as a supportive academic only if you obediently follow the directives coming from the top. Could be the UGC, could be the CQA, Quality Assurance Council, QAC. So I think I'm glad that we have someone like you sitting in this chair, the Minister of Education, and also the Prime Minister, who has this kind of understanding. I think it's high time that you dissociate yourself from, distance yourself from all those technical activities, responsibilities. I know as the Minister of Education, you have no option but to attend to that. But that is the problem. I will choose not to go on for retreats as long as you get time to focus on this. So I think it's one of the most important things that we need to pay attention to is to change this academic culture. We are being absorbed into an audit culture, right? We are being told that everything that you do, in order to prove quality, you need to maintain records. You need to be audited. You need to be checked. And that, I think, takes away the idea of academic freedom from this. So I think these fundamental aspects need to be addressed, and a person like you is more than qualified to provide leadership. I think that this tendency, this trend in the direction of converting academics into technocrats and bureaucrats need to be addressed as a top priority. Otherwise, we are going to lose even the little that we have left in the academic culture in the country. Thank you very much for the opportunity. බොහොම ස්තුතියි මේ අවස්ථාව ලබා ගැනීම සංවිධායක මණ්ඩලයට හරුණි මැතිනිය සහෝදරිය කියන තාම දැන් නම් ජීව පුරු වෙන්නේ අපි ඉලෙක්ෂන් එකට කලින් නම් විතර පාරක් හමු වුණා ස්තුතියි පැමිණීම ගැන මගේ ප්‍රශ්නේ තමයි මේ අපේ ශිෂ්ට මම ආචාර්ය නිමල් චන්ද්‍රසිරි ශිෂ්ට සම්පන්න පුරවැසියෙක් දියුණු මානව සම්පතක් ගොඩනැගීම සඳහා රාජ්‍ය විශ්වවිද්‍යාලයේ කාර්යභාරය කියනකොටම මැතිනියනි මේ අධ්‍යාපනය ගැන තමයි අපි පොත්වලට කතා කරන්නේ. නමුත් ඒ ඉතිහාසය උඩා තියෙනවා. දැන් අපි රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් කතා කරනවා, සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි කතා කරනවා. ඊටත් එහා ගිහින් කලාව සංස්කෘතිය පැත්තට යනකොට දැන් ඇත්තටම අපි දන්නවා අපේ ලංකාවේ මේ විශ්වවිද්‍යාලයෙන් එළියට ආවේ ඔය මනමේ සිංහබාහුව වගේ ඇරෙන්න
ඒ වගේ ඊළඟට සරත් චන්ද්‍ර මහාචාර්ය සරත් චන්ද්‍ර ආචාර්ය ජයලත් මනෝරත්න වගේ අය ඇරෙන්න ඊට පස්සේ අපේ මහාචාර්ය යරි අමරකීර්ති වගේ සුළු දෙන ප්‍රමාණයක් ඇරෙන්න ග්‍රන්ථ ලියලා දාන අපේ මේ විශ්වවිද්‍යාල පරිශ්‍රයෙන් මීට වඩා එහා ගිය අපි දැන් පුනරුදයක් ගැන කතා කරනකොට මොකද්ද මම හිතන්නේ ඔබතුමියගෙන් මේ ප්‍රශ්න අහන්නේ තම සාධාරණද කියලා මට හිතෙනවා. නමුත් ඔබතුමියට අදහසක් පළ කරන්න පුළුවන්ද මේ අධ්‍යාපනයේ එහා ගිය පුරුද්දයක් ගැන කතා කරනකොට කලාව, සංස්කෘතිය, මූර්ති, මේ ග්‍රන්ථ, ඒවා කරන චිත්‍ර කලාව වගේ තැන්වලට මේ විශ්වවිද්‍යාලයේ කාර්යභාරය යොමු කරන්න යන වැඩපිළිවෙල ගැන පොඩි අදහසක් දැක්වුවොත් හොඳයි කියලා මම මේ යෝජනා කරනවා. පොලිස් අග්‍රවන්තතුමිය බොහොම කෙටියෙන් මගේ ප්‍රශ්නය ඉදිරිපත් කරන්නම්. ඔබතුමිය කලින් සඳහන් කළා මේ විශ්වවිද්‍යාලවල ෆැකල්ටි බෝඩ් වල සෙනෙට් වල මේ විශ්වවිද්‍යාලවල අධ්‍යාපනයේ ගුණාත්මකභාවය ඉහළ දන්වන්න අපිට වැඩපිළිවෙලක් නැහැ කියලා. ඇත්තටම අග්‍රවන්තතුමිය මේ අපි ඩිපාර්ට්මන්ට් ලෙවල් වල ෆැකල්ටි ලෙවල් වල අපි සාකච්ඡා කරනවා මේකේ දිශානති කොයි තැනකටද ගෙනියන්න ඕනේ කියලා. හැබැයි අග්‍රවන්තතුමිය අපි වෙලා තියෙන තත්ත්වය තමයි UGC circulars තියෙනවා UGC directions තියෙනවා ওই directions අතුලට ආවට පස්සේ අපේ සාකච්ඡාව අර faculty board එකෙන් එළියට යන්නේ නැහැ. අපිට ඒක UGC එකට ගෙනහිල්ලා ඒක අධ්‍යාපන අමාත්‍යාංශයට ගෙනහිල්ලා ඒ සංවාදය ඇති කරලා ඒ තුලින් අපේ දිශානතිය අපි ආයෙත් අලුත් කරගන්නේ කොහොමද කියලා අපිට වැඩ පිළිවෙලක් නැහැ අග්‍රවන්තතුමිය. මම හිතනවා අපි කොච්චර සාකච්ඡා කළත් මෙන්න මේ කියන වැඩපිළිවෙල අපි මේක ඇතුලේ හැදුවේ නැත්නම් අග්‍රවන්තතුමිය අපිට කිසි විදිහකින්වත් අපි සංවාදයක් ඇති කරන්න බෑ. UGC එකෙන් නම් අපිට එන්නේ ඕඩර්ස්. අපි ඒ ඕඩර්ස් ක්‍රියාත්මක කරන්න නම් අපිට ඉන්ටෙලෙක්චුවල්ස්ලා ඕඩර් වෙන්නේ නැහැ. එහෙනම් මෙතනදී මේ සංවාදයේ වක්‍රාකාර මාර්ගයක් තියෙන්න ඕනේ. මේක සර්කල් එකක් තියෙන්න ඕනේ. UGC එකෙන් අපිට එනවා අපෙන් UGC එකට. එහෙනම් අපෙන් UGC එකට යන කෑල්ල ඒකට අවශ්‍ය කරන සිස්ටම් එක ඔබතුමියගෙන් නිර්මාණය කරන්න කියලා බොහෝම කාර්මිකව බොහෝම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. නැතිනම් බොහොම ස්තුතියි. අවසරයි ග්‍රාමතුමිය ඇතුළු සියලු දෙනාගෙන් ඉස්සෙල්ලාම කියන විනාඩි දෙකකින් ප්‍රශ්න අහනවා. මේ දුරදිගියොත් නවත්තන්න. අතරම ලිපියක් බාර දුන්න ඔබතුමියට අභ්‍යන්තරව තිබෙන ඒ රාජ්‍යය තුළ තිබෙන ප්‍රශ්න වල සම්පීඩනයක ඒ වගේම බාහිරව ජාතික වශයෙන් විශ්වවිද්‍යාල පද්ධතිය තුළ විශේෂයෙන් විශ්වවිද්‍යාල 17 උපරිමතුමාලා ඉතාම හොඳින් පරිපාලනය කටයුතු කරන අතරේ හුණු විශ්වවිද්‍යාලයේ උපරිමතුමා අමුතුම ගමනක් කරනවා. ඒක මම පැහැදිලි කරන්නේ ඒක දන්නවා ඔක්කොම කට්ටිය. ඒක එකක්. මේ රාජ්‍යය ගත්තාම 14000කට වැඩි ශිෂ්‍යයෝ ඉන්නවා. 900ක් විතර අපි ආචාර්ය මණ්ඩලයේ ඉන්නවා. 2400ක් විතර අපේ අය ඉන්නවා. 300 ගණනක් විතර වේගෙන්සි තියෙනවා. ගෙවල් 411ක් තියෙනවා. මේ තුල ගෙවල් 30 ගණනක් හදන්න තියෙනවා. මේ විශාල පරිමාණයේ ගෙවල් තියෙනවා. ඇත්තටම මිලියන 9ක් විතර වැය කරලා හදන්න ඕනේ. මේක හැදුවේ නැත්නම් තව ටික දවසකින් කඩා වැටෙනවා. මේක පරිපාලන ආචාර්ය මණ්ඩලයේ තියෙන ගෙවල් පොදුවේ ගත්තාම මේක මා විනාශයක්. ඉතින් දැන් මේක සෑහෙන කාලෙක ඉඳන් ඉතින් මේවට අවුරුදු 80ක් වෙනකොට විශ්වවිද්‍යාලේ මේ වගේ ප්‍රධාන පිළිගැටුම් මතුවලා තියෙනවා. ඉතින් මේවට මේ මුදල් ප්‍රශ්න තියෙනවා විශ්වවිද්‍යාලය තුළ. ඇත්තටම ඒක විශ්වවිද්‍යාලයට ගන්න බෑ. ඉතින් ජාතික වශයෙන් අපි ඉදිරියේදී මම මේ කතා කරන්නේ අවුරුදු 30කට වැඩි වැඩ කරන සේවකයෙක් විදිහට ඉදිරියේදී උච්ච සමිති සමග අපි ඔබතුමිය සමග සාකච්ඡා කරලා මේ විසඳා ගැනීමට කටයුතු කරන්න කියලා මම දීර්ඝ ලෙස පැහැදිලි කරලා ලිපියක් දීලා තියෙනවා ඔබතුමිය. බොහොම හරි දෙවනි වටේට ගමුද? මේ ටිකට කෙටි උත්තරයද මම කියන්නේ මම හිතන්නේ මේ ගොඩාක් අදහස් ප්‍රකාශ වුණේ මම ඔබතුමා අන්තිමට ඉදිරිපත් කරපු ඒ ප්‍රශ්න ගැන බලලා කතා කරමු ඉදිරියට. I mean I agree Ranga with what you said but I think in many ways I think what you also raised අපි දැන් අර මේ UGC එකෙන් එන දේවල් ක්‍රියාත්මක කරන තත්වයට පත් වෙලා තියෙනවා කියන එක බරපතල ගැටලුවක්. ඒක එන්නේ හැබැයි මම හිතන්නේ ඒක ලින්ක් වෙනවා රංග ඔයා කියන එකට. ඒ කියන්නේ දැන් අපිට පිළිගන්න වෙනවා නේ එක පැත්තකින් අපේ යුනිවර්සිටි සිස්ටම් එකේ ක්වොලිටි පිළිබඳව ඉෂුව එකක් තියෙනවා කියලා. එක අතකට අපි එක්ස්පෑන්ඩ් කරන්නත් ඕනේ. අපි එක්ස්පෑන්ඩ් කළත් නෙමෙයි ඩිමාන්ඩ් එකක් තියෙනවා. ඒතකොට එකක් මේ ඩිමාන්ඩ් එක ඔක්කොම අර කන්වෙන්ෂනල් යුනිවර්සිටි කියන මොඩල් එකෙන්ම අපිට කරන්න පුළුවන්ද නැද්ද කියන එක ගැනත් හිතන්න ඕනේ. හැම
ඊට වඩා පුළුල් විදියට higher education ගැන අපිට හිතන්න බැරි ඇයි කියන එක. හැබැයි අපිට අනිත් අතට පිළිගන්න අතර quality පිළිබඳ issue එකකුත් තියෙනවා අපිට. හරි? එතකොට දැන් අපේ reaction එක, I'm pushing back a little on this because I think this is a tremendously important conversation to be had and I don't think we can finish it here. We have a critique, but where are we pushing back on what the UGC is saying with our own proposal also, our own way of figuring out how to deal with this. I don't think we are proactive enough there. Right? So I think there's an issue there because then it becomes all externally driven interventions. Right? We are not doing enough internally also to push back, not just offer a critique and say we don't want to be technocrats, we want to be proper academics, but are we proper academics? Right? What are we doing then in terms of ensuring that we are going to take responsibility for that quality, not as individuals again, because there are plenty of that. I mean, I'm not doubting that there are good academics in the university system or good programs in the university system, but that we take responsibility across the board then as a collective. How do we improve that image of the university and deal with the question of quality that we have to, maybe not us personally, but as a collective, then how do we fight that? ඉතින් මම හිතන්නේ ඒක මම හිතන්නේ ඔබතුමාගේ රේස් කරපු ප්‍රශ්නෙත් එක්කත් අදාළ වෙනවා. කොයි මොහොතේද ඔය ස්විච් එක වුනේ? අපි UGC University Grants Commission එකනේ. University Grants Commission එකට traditionally තිබ්බේ functions දෙකයි. සල්ලි බෙදන එකයි university admissions කරා. හරි? ඒකනේ ප්‍රධාන කාර්යභාරය. දැන් ඒක academic policy decision body එක බවට පත් උනේ කොහොමද? හරි ඒකට ඉඩ දුන්නේ කොහොමද අපි? right මම හිතන්නේ ඒ power එක university එක අතෑරියේ ඇයි? ඒක මම හිතන්නේ අපි ඇසිය යුතු ප්‍රශ්නයක් එක කොයි මොහොතේද අපෙන් ඒක ගිලී ගියේ කියලා. right සහ ඒක recover කරන්න මොකද්ද අපි කළ යුත්තේ කියන එක මම හිතන්නේ අපෙනුත් එන්න ඕනේ. ඒකට විරුද්ධ වෙලාම මදි. මොකෝ ප්‍රශ්නයක් තියෙනවා මෙතන. right ඒක එකක් මේ ඩොක්ටර් නිමාචන්ද්‍රසිරි අර කලාව මම හිතන්නේ ගැන එහෙම ආපු එක සෝරි මහාචාර්ය අමරකීර්ති උත්තර දුන්නොත් වැඩිය හොඳයි කියලා මට හිතෙනවා. අපි සංස්කෘතික ප්‍රතිපත්තියක් මේ වෙනුවෙන් හදලා තියෙන නිසා ඇත්තටම මම හිතන්නේ වැඩි සුදුසු උත්තර දෙන්න. මම එක දෙයක් කියන්න හිතුණා අර parenting skill මේක ගැන. parenting skills උත් වැදගත්. හැබැයි මම සමහර විට සමාජ විද්‍යාඥයෙක් හින්දා වෙන්නේ නැති මේ පැත්තෙන් හිතන්නේ ඒක එහෙමත් තිබ්බම ප්‍රොෆෙසර් මට හිතෙනවා අපි නිකන් ඒක දාන්නේ මේ අපිට මේ වැරදුනේ අපි පුද්ගලිකව parents ලා හැටියට අපි fail වෙලා. Deficit is in our parenting. Right? We are doing something wrong, so we need to be better parents. But what about the conditions that make good parenting extremely difficult? We need to change that also. Right? It's not just about කියන්නේ එක පුද්ගලිකව මම නරක අම්මා කෙනෙක්ින්ද නෙවෙයි මගේ විතර මාව හොඳ අම්මා කෙනෙක් කරන්න ඇති වෙලා තියෙන තත්ත්වය මොකක්ද? කොහොමද ඒක මට කොහොමද උදව් කරන්නේ? right system එකක් නැතිකොට child care නැතිකොට economic මේවා තියෙනකොට මේ ඔක්කොම කඩා වැටෙනකොට එතකොට මම කොච්චර parenting skills ඉගෙන ගත්තත් ඒ conditions නේ ඒවා ක්‍රියාත්මක කරන්නේ. ඒ දෙකම සිද්ධ විය යුතුයි කියලා මම යෝජනා කරා. There's a lot to learn and lot to change in their attitude and that's a requirement and it is there in many other countries. It is, but that takes on a very individualistic, I mean in a sense it gives the parent the responsibility. Right? I mean in a sense why are parents so competitive? Right? Because we have limited resources. As long as we continue to have only 29 good schools,
in this country, try telling a parent that we are going to do away with the grade 5 scholarship. How are they going to, if you are not an old boy, old girl of one of those 29 schools, what chance does your child have? Right? ඒ competitiveness එක අපි ඒක අඩු කරන්න නම් එහෙනම් අපි අරකටත් උත්තරයක් හොයන්න ඕනේ ඒගොල්ලන්ට. ඒක ඒගොල්ලෝ competitive වෙන්න එපා කියන එකම කියලා හරියන්නේ නැහැ කියන යෝජනා මම ඔබතුමා කියන එකට මම එකතු කරන්න හදා. I will submit our අපිට මේ අවස්ථාවේ තවත් විශේෂ දෙයක් කරනවා ඊගාව ප්‍රශ්න වටේට කලින් ලිපි මගින් අපිට ඉදිරිපත් කරලා තියෙන ප්‍රශ්න අකමැතිතුමීට පාර දීමට මේ අවස්ථාව අපි ලබා ගන්නවා. ඒ වගේම කනගාටුවෙන් කියන්න තියෙනවා කාල වේලාවේ හරස් වෙමින් ඉඳලා තවත් ප්‍රශ්න දෙකක් වගේ අවස්ථාවක් අපිට දෙන්න වෙන්නේ. ඉතින් විශ්වවිද්‍යාල ශ්‍රේෂ්ඨයට අදාළ බොහොම වැදගත් ප්‍රශ්න දෙකක් අහන්න කියලා අපි අපිට යෝජනා කරනවා. Madam Prime Minister, there's actually two suggestions, not questions, regarding university entrance. I am Dr. Inesh Pratap Singh. University entrance, I think there's a very little opportunity for students available, even they pass the entrance. So I suggest, as happened in Western countries like United Kingdom, to introduce a loan system. Those who are not qualified but not enough aggregate score to enter the university. Introduce loan system so that they can pay back in installment basis after graduation and employment. Second question, madam, related to health sector. You know that last year, lot of things, past few years, lot of things happened with the emergency pharmaceutical purchase. So the reason is that the delay in the procurement process is dragging up to 11 months. So if you introduce some mechanism to expedite it, like e-procurement system, I think we can avoid emergency procurement. Those two questions and others in the written form as well. Thank you. Second question එක තරගෙන මොකද? ඒ ප්‍රශ්නේට යම්තාන්තරට අදාළයි සහ මේ මෙතනදී කියන්න ඕන අර මේ අපේ මේ රංග කිව්වා වගේ මේ එක දෙයක් අපි මේ සෙලිබ්‍රේට් කරන්න ඕන දෙයක් තමයි ඒ තමයි මේ අධ්‍යාපන ශාස්ත්‍රයේ විශේෂයෙන්ම උසස් අධ්‍යාපන ශාස්ත්‍රයේ දශක ගණනාවක් තිස්සේ තිබ්බා මේක මේ සමහර මේ ආණ්ඩුවේ ප්‍රතිපත්ති විදියට කරගෙන ආවා මේක ලංකාවට පොහොසත් වෙන්න තියෙන හොඳම මාර්ගය තමයි උසස් අධ්‍යාපනය කියන්නේ. එතකොට ඒක තුල ගොඩාක් දේවල් ආවා දැන් මේ තව සහෝදරයෙක් කිව්වා වගේ විශේෂයෙන්ම නිදහස් අධ්‍යාපනයේ බරපතල තර්ජනයක් කරා. ඒක අපි මුලින් ඉඳන් හිටියා විශේෂයෙන්ම ආචාර්යවරු විතරක් නෙමෙයි ඒකේ මේ අපේ සියලු සහෝදර අනිත් විශ්වවිද්‍යාල ප්‍රජාව ශිෂ්‍යයන් ඇතුළු අපි ආඩම්බර වෙනවා අපි ඒකට අර කියන්නේ අර මේ we just nail the coffee. ඒ කියන්නේ අපි ඒ ආඩම්බරේ තියෙනවා. හැබැයි අවාසනාවකට මේ වෙනකොටත් අපි ඒ කවන් ඒ හිස අයින් කරාට තාමත් කඳ කොටස මේ අද වෙනකොටත් මේ අද උදේත් අපි මේ ෆැකල්ටි බෝඩ් වල කතා වෙනවා තාමත් එනවා මේක පාඨමාලාව පොඩ්ඩක් දාලා කීයක් කරේ හොයාගමු මේක කීයක් කරේ හොයාගමු මම හිතන්නේ ඒකට ආචාර්යවරු විදිහට අපි එකක නැහැ අපේ සම්මුතියක් තියෙනවා මොකද ඒක රාජ්‍ය කාර්යභාරයක් සහ අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ තියෙනවා ඉතින් අපි ආසයි අහන්න ඔබතුමියගෙන් බොහොම බොහොම ෆර්ම් විදිහට නැහැ ඒක නෙමෙයි අපේ ප්‍රතිපත්ති මම හිතන්නේ අපිට කාල වේලාව සීමා සහිත වෙලා තියෙනවා. ඒ අවසාන ප්‍රශ්නයක් ඇරෙන්න ඒක යොමු. මේ ප්‍රශ්නෙට අතර මම ලීව් ඇප්ලිකේෂන් වගේම මගේ ප්‍රශ්නයක්. මම හිතන්නේ ඔබතුමීලා තවත් මේ ඇප්ලිකේෂන් ලෝඩ් එක වැඩි වෙයි. ඒකත් සමග විශ්වවිද්‍යාල සියලු විශ්වවිද්‍යාල පාටි මම හිතන්නේ රෙක්රූට්මන්ට් කෙරෙන්නේ නැහැ. ආර්ථික අර්බුදයේ ඊට පස්සේ ඉලෙක්ෂන් පීරියඩ් එක ඒ වගේ ගත්තන් පස්සේ රෙක්රූට්මන්ට් කෙරෙන්නේ නැහැ. ඒ නිසා මම හිතන්නේ විශ්වවිද්‍යාල පවත්වාගෙන යාම ලොකු අභියෝගයක් වගේ කියලා තියෙන බොහෝ ඩිපාර්ට්මන්ට් සහ ඇකඩමික්ස්. ඒ නිසා තාම කඩිනම් මැදිහත් වීම අවශ්‍ය වෙන්නේ මේ කියන කාරණේට. නැත්නම් නිව් ඇප්ලිකේෂන් ෆයිල් තවත් වැඩි වෙයි කියන අදහස මට තියෙනවා. දෙවෙනි කාරණාව නැත්නම් විෂයන්. නැත්නම් උදාහරණයක් මේ කවුන්සිලින් වගේ
විෂයන් ගත්තාම පස්සේ ඒවා නිකන් බිස්නස් අපි කලින් කතා කරන කාරණාව බිස්නස් ලෝකේ පාන්න බවට පත් වෙලා කිසිම ප්‍රමිතියකින් අධීක්ෂණයකින් කරව සිදු වෙනවා. මේවට තාම කණ්ඩායම් වැඩියක් වීමත් අත්‍යවශ්‍යයි කියන යෝජනාව කරනවා. Our respected Prime Minister, Comrade Harini, one question only. I must ask one question. On the this about the escalating of cost of living. අපිට මේ විශ්වවිද්‍යාල පද්ධතියේ 107 ගැන අපි කතා කරලා වර්ජනය කරලා තිබුණා. අපිට 107 අවශ්‍ය නැහැ. අපි 107 ආණ්ඩුවමගේ රජයට දෙන්න. හැබැයි අපිට අර ඒ කාලේ තිබුණ යථා තත්ත්වයටපත් කරගන්න පුළුවන් නම් ඒ කියන්නේ අපි රටේ සල්ලි ටික එළියට ගියලා තියෙනවා. අච්චුකාපු සල්ලි, මේ ඔක්කොම කළු සල්ලි, මේ ඔක්කොම යථා තත්ත්වයටපත් කරනවා නම් ඉහළ ගිය I said that escalating of cost of living. ඉහළ ගිය ජීවන වියදම් ඒ යථා තත්ත්වයටපත් කරනවා නම් අපි ඒක අවශ්‍ය නැහැ. 107 දෙනවා ආණ්ඩුවමගේ රජයට දෙනවා. සුදී A small question to ask from you. Actually, what is the main purpose of our higher education? Because universities are one of the main platforms which is directly connected to the country's economy. What kind of solutions can we take for this? How can you make a difference? How can you make a change? Excuse me. So this is connected with. So this is an important question. Because මට ඇත්තම ඕනේ මේ දියුණු මානව සම්පතක් කියන එකට තව ටැග් එකක් එකතු කරන්න සංවාද රාජ්‍යයක් උදෙසා විශ්වවිද්‍යාලය කාර්යභාරය මොකක්ද කියන අපි විශ්වවිද්‍යාලයේ UBA සෙල්ස් වලින් අපි කරන්නේ ඇත්තටම අපි විශ්වවිද්‍යාල නවෝත්පාදන කමර්ෂියලයිස් කරන්න අපි සම්පූර්ණ සහයෝගයක් දෙනවා විශ්වවිද්‍යාල 17ෙම අපිට ඒක නිසා මේ විශ්වවිද්‍යාලවල තියෙන අපි නවෝත්පාදන සහ ව්‍යාපාරික ප්‍රජාවත් සමග සම්බන්ධ වෙලා අනිත් ලෝකේ දියුණු රටවල යනවා වගේ අපි මේ විශ්වවිද්‍යාල නවෝත්පාදන කාර්මික නිෂ්පාදන විදියට එකට ගෙන්න අවශ්‍ය සහයෝගය අපි දෙකින් දෙනවා. ඒක පවත්වාගෙන යන්න රජ විද්‍යාලයට ඔබතුමීලාගේ සහයෝගය අපි ඉතාමත් බලාපොරොත්තු වෙනවා. ඒකට අපි විශ්වවිද්‍යාල 17ෙම අපේ UBA ඩිරෙක්ටර්ස්ලා විදියට අපි වෙනම රැස්වීමක් ඉල්ලක් තියෙනවා. ඒක ගැන ඔබතුමියගේ අදහස් දැනගන්න කැමතියි. Sorry, I think you wanted to ask a question and අපි අන්තිම second round එකේ අහන්න කියලා. මම මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් මේ විශ්වවිද්‍යාලයේ අදාළ ගැටලුවක් නෙමෙයි මම මහනුවර මධ්‍ය පළාත් රැකියාවේදී උපාධාරී සංගමේ සමාජිකයෙක්. ඉතින් මැඩම් දැනට 2019 ඉඳලා 2024 දක්වා effective date කියන උපාධාරී පිරිසක් දැනට විශ්වවිද්‍යාල වලින් ඉන්නවා. ඉතින් ඒ වගේම දැන් බොහෝ උපාධියට නොගැලපෙන රැකියාවල පොයින්ට්මින් උගේ ආර්ථික කටයුතු කරගෙන යනවා. මැඩම් දැනට රැකියාවල උපාධාරීන් රැකියාගත කිරීම සම්බන්ධයෙන් අවධින වැඩ පිළිවෙල මොනවද කියන එක මට දැනගන්න ඒ සම්බන්ධව කරුණු කාරණා කියන්න පුළුවන් ගොඩක් you talked about you raised a question about the procurement process. You're right, we are working on it. We actually want to make all procurements, e-procurements with the digitalization program that we are introducing. But I just wanted to say this, I mean, that is the direction we are going. But it didn't happen also for a reason, because it is only by doing it the way it is currently happening that you create the loophole for corruption. So there was an incentive to keep a ineffective system in place, because that ineffectiveness was what enabled the corruption, right? So if you want that, so I mean, that is also something we have to recognize. So we are moving towards a e-procurement, a digitalized system anyway. But මෙච්චර කාලයක් නොවුනේ ඒක එහෙම පවත්වාගෙන යාම තුලින් ප්‍රතිලාභ ලැබපු අය හිටපු නිසා ඔබතුමා අප ප්‍රශ්නේ අපේ R&D policy එකේ මේක ගැන ගොඩක් කතා කරලා තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම සිද්ධ විය යුතු දෙයක්. අපි කතා කරමු. මම හිතන්නේ මේක දීර්ඝ වශයෙන් කතා කරන්න ඕන මාතෘකාවක්. මම හිත Science and Technology Ministry එකට යන බලාපොරොත්තු වෙනවා. හැබැයි අපි ඒක කතා කරමු. අපේ R&D policy එක පොඩ්ඩක්
ඒකත් දිහා බලලා අපිට තව යෝජනා එකතු කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒක අපි හිතනවා අනිවාර්යයෙන්ම අපේ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් එතනට එන්න ඕනේ කියලා. You asked about what the universities can do. I don't think there's a direct answer. I think, universities have to tell us what their place in the world again. You need to maybe read, it's not just about producing students or producing graduates. There needs to be, the universities need to be, in the ideal world, a kind of place where there's critical thinking and new knowledge being produced, and which generates the ideas that can create the transformation. So it's going beyond just a direct kind of, how do you say, like a quantifiable contribution to the economy, but a much bigger role. And I think we need to see ourselves as having a much bigger role in society also. Again, a very philosophical question that maybe you should be having a much longer discussion on. උපාධිධාරී ප්‍රශ්නේ මම දන්නවා. හැබැයි ඒක ගැන අපිට නිරන්තරයෙන්ම එනවා ප්‍රශ්න එකක්. විශ්වවිද්‍යාලය රාජ්‍ය සේවය තුල බඳවා ගැනීම කරන එකම නෙවෙයි වෙන්න පුළුවන් මේකට තියෙන උත්තරය. අපිට රැකියා උත්පාදනය කරන්න සිද්ධ වෙනවා. ඒ රැකියා උත්පාදනය කිරීම තමයි අපේ රාජ්‍යයේ බලාපොරොත්තුව. ඒ සඳහා අපේ යෝජනා ගණනාවක් තියෙනවා. හැබැයි බඳවා ගැනීම ගණනාවක් කරන්න තියෙනවා. අපි කොච්චර කිව්වත් රාජ්‍ය සේවය තුල ඉන්න ප්‍රමාණය වැඩි කියලා අර තාක්ෂණික තැන්වලට ගියාම ඒවැයි ලොකු අඩුපාඩු තියෙනවා. හැබැයි අපි මං හිතන්නේ දීර්ඝකාලීනව අර උපාධිධාරීන් අනිවාර්යයෙන්ම රාජ්‍ය සේවය තුල රැකියා ලැබිය යුතුයි කියන එකට එහා යන්න පුළුවන් ආර්ථිකයක් හදාන්න තමයි අපේ අරමුණ වෙන්නේ. එතකොට ඒ ශක්තිමත් ආර්ථිකයක් තුල රැකියා උත්පාදනය සිද්ධ වෙන්න පුළුවන් විදිහට අරකට අපි ආයුතුයි කියලා අපි හිතනවා. ඒක ටිකක් දීර්ඝකාලීන ඔබතුමාලා මතු කරන ප්‍රශ්න ගැන අපි යෝජනා කීපයක් අපේ ප්‍රතිපාදන ප්‍රකාශය තුලත් තියෙනවා. ඒක නේද? Yours wasn't a question as such, නේ? Yeah, the question was like now, although we repeat that about the field name. Yeah, that's a issue actually. We also don't think of education අධ්‍යාපනය කියන එක commodity එකක් විය යුතු නැහැ කියන පදනමේ ඉඳගෙනනේ අපි ඉන්නේ. නමුත් දැන් අපි very openly saying that some like governing bodies still even now they are trying their best to earn and something and make it commercial activity. But that is happening because also there is not enough money being allocated. But it's also, there's a bit of a crisis here in that we are in a state where we cannot invest the amount of money that is actually required by the university. We can only go for a graduate increase. But I also have to say this. I think it's also prioritizing how we are using the money. It's not that there is no money. Even what is allocated to the universities, I think it's also a question of priorities. What are we putting the money into? Right? And there are plenty of ways in which you can generate money for the university without turning education into a commodity. Right? You can generate research funds. Right? So why can't we, why can't we bring in investments? තියෙන විදියට බෑ කියලා මම දන්නවා. ඒ කියන්නේ ඒ මොඩල් එකටනේ අපි යන්න ඕනේ. ඒ අධ්‍යාපන විකුණන එකට නෙවෙයි. නමුත් research collaborations, grants ගන්න පුළුවන් තත්වයකට අපිපත් වෙනවා. හරි නේද? When it comes to research, there are lots of red tapes that we have to bring down. Yes. We will be working on that. It's very much signing MOUs. Yes. And one last thing is like the council, the supreme bodies, the UPSC and the council all, we need like good people on the council. Absolutely agree. Thank you.